අපිට මිනිසුන් විදිහට වර්ධනය වෙන්න නැත්නම් හැදෙන්න මිනිසෙක් විදිහට සමාජගත වෙන්න ඕනි කාරණා මොනවද? එහෙම නැත්නම් සරලවම ගත්තොත් මිනිසුන්ට ජීවත් වෙන්න ඕනි දේවල් මොනවද? ආහාර, ඇඳුම් පැළඳුම්, නිවාස, වාතය, යන්නෙන්න ඕනි වාහන. මෙන්න මේ කාරණා ටිකක් අපි කතා කරන්නේ. හැබැයි ළමයෙකුට පුංචි කාලේ ඉඳන් වර්ධනය වෙන්න සහ ඔහු සමාජගත වෙන්න තරුණයෙක් සෝ වැඩිහිටියෙක් විදිහට ඕනි කාරණා මොනවද? ඒ කාරණා මොනවද කියලා බැලුවත් ගොඩක් දෙනෙක් කියන්නේ අපි අර කලින් කිව්ව ටිකම තමයි. හැබැයි ඇත්තම දේ ඒක නෙමෙයි කියලා අපිට හිතෙන්නේ මූන් ලයිට් බැලුවට පස්සේ. අපි අද කතා කරන්නේ ලෝකේ ඉහළම සම්මාන ගන්නවට නිර්දේශ වුණු සහ සම්මාන ගණනාවක් ලබාගත් සාමාන්‍යයෙන් මිනිසුන්ගේ ජීවිතයේ සහ පුද්ගලයෙක්ගේ පෞරුෂ වර්ධනය ගැන ඉතාම හොඳින් සහ තදින් කතා කරලා තියෙන මිනිහෙක් මිනිහෙක් විදිහට සමාජගත වෙන්න ඕනේ නම් සහ සමාජගත වෙන්න ඕනි කාරණා ඇතුලේ තියෙන ඉතාම විශිෂ්ට මිනිස් ජීවිතය ගැන කියවෙන සහ මිනිසුන්ගේ පෞරුෂය ගැන කියවෙන සිනමා පටයක් විදිහට අපිට මූන් ලයිට් හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. සිනරෝ සිනමා කියවීමට ඔබ හැමදෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. අපිව තවම subscribe කරේ නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. comment එකක් දෙන්න අපිට ඔබේ අදහස් සම්බන්ධව. ඒ වගේම සිනරෝ Facebook page එකක් තියෙනවා. ඒ page එකට ගියොත් එහෙම ඔබට අපි මේ කතා කරන දේවල් සම්බන්ධයෙන් තොරතුරු සහ ඔබට අදහස් දක්වන්නත් පුළුවන්. ඉදිරියේදී කොහොමද අපි මේ කතා කරන දේවල් වෙනස් වෙන්න ඕනි කියන කාරණේ ගැන. අපි වර්තමාන ලෝකයේ ඉන්න නැත්නම් වර්තමාන ලෝකයේ අපිට හමු වෙන සහ හඳුනා ගන්න අපරාධකාරු ගැන කතා කරනවානේ. එහෙම නැත්නම් විවිධ චරිත සහ විරුද්ධ චරිත ස්වභාවයන් වල ඉන්න මිනිස්සු ගැන කතා කරනවා. සමහර පුද්ගලයන් ඇයි ඒ ආකාරයට පත් වුනේ? නැත්නම් කොහොමද ඔහු අපරාධකාරයෙක් වුනේ? නැත්නම් ඇයි ඌට ඒ තත්ත්වයට පත් වෙන සිද්ධ වුනේ කියන කාරණේ කවුරුත් අපි කතා කරන්නේ හෝ ඒ ගැන හොයලා බලන ප්‍රමාණය අඩුයි. ගොඩක් දෙනෙක් තීරණ සහ තීන්දුව ගන්නෙ ඒ පවතින තත්ත්වය මත සහ ඒ මොහොතේ ඇතිවන දේ මත. නමුත් ඇත්තමදී මිනිසෙක් විදිහට වර්ධනය වෙන්න මූලික අවස්ථාව වෙන ළමා කාලයේදී දරුවෙකුට ලැබිය යුතු මූලිකම අවශ්‍යතාවය තමයි ආදරය සහ රැකවරණය. ඒ ආදරය සහ රැකවරණය කියන දේ ඔහුගේ මුළු ජීවිත කාලෙම පෞරුෂ වර්ධනයට සහ ඔහු සමාජගත වීමට වැදගත් වෙනවා. ඉතින් අපි අද කතා කරන මූන් ලයිට් සිනමා පටයේ තියෙන්නේ අන්න ඒ වගේ හරි අපූර්ව කතාවක්. චෛරෝන් කියලා කියන්නේ කිසිදු ආකාරයකට ආදරය සහ රැකවරණය නොලැබෙන දරුවෙක්. ඔහුගේ තාත්තා නැහැ. අම්මා කියන්නේ තදින් මත්කුඩු වලට ඇබ්බැහි වුණු කාන්තාවක්. අවසානයේදී ඔහුට මේ ආදරය රැකවරණය කියන දේ අහිමි වුණු පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඉතින් කාලයක් ගත වෙනකොට ඔහු විවිධ පුද්ගලයන් සහ විවිධ මිතුරන් ආශ්‍රය කරන්න ගන්නවා. ඔහුට ඉන්නේ ඉතාම සීමිත මිතුරන් පිරිසක්. ඒ හරහා ඔහුට සමාජගත වීම කියන දේ තීරණය වෙන්නේ අර ආශ්‍රය කරන මිතුරන් සහ ඔහුට ලැබෙන බාහිරින් ලැබෙන දේවල් සාධක කරගෙන. ඔහුට ඒ හරහා සමාජය තුළ ජීවත් වීම සහ සමාජය තුළ ඉදිරියට ගමන් කිරීම තීරණය වෙන්නේ සහ වැදගත්ම දේ ඔහුගේ පෞරුෂය නිර්මාණය වෙන්නේ ඒ සමාජයෙන් ලැබෙන දායාද මත. ඒක හොඳ පැත්තට වගේම නරක පැත්තට ඕන පුද්ගලට බලපාන්න පුළුවන්. හැබැයි චෛරෝන්ගේ නම් ඒක බලපාලා තියෙන්නේ නරක පැත්තට. තමන්ගේ මවගේ රැකවරණ නැති තැන ඔහු ජුවාන් කියලා පුද්ගලෙක් තෝරගන්නවා. ජුවාන් කියන්නේ මත්කුඩු වෙළඳාමේ නිරත වෙන පුද්ගලෙක්. හැබැයි ඔහු යම්කිසි ආදරයක් සහ කරුණාවක් ඔහුට දක්වනවා. ඊට පස්සේ ඔහුට මිතුරෙක් හම්බ වෙනවා. ඒ මිතුරගේ ඇසුරේ ඔහු හැදී වැඩෙනවා. ඉතින් මෙන්න මේ කතාව තමයි ගලාගෙන යන්නේ. ඔබ මේ කතාව බලනකොට තේරෙයි පොඩි ළමයෙකුට මූලික අවධියේදී ලැබෙන්න ඕනි ආදරය රැකවරණය කියන දේ නොලැබුණොත් ඔහු සමාජයේ ඉදිරියේ හැසිරෙන්නේ කොහොමද? පුද්ගලයන් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද? සහ ඔහුගේ හැසිරීම ඔහුගේ පෞරුෂය මුළු ජීවිතේටම බලපාන්නේ කොයි ආකාරයකද කියන එක. ඉතින් අපි අර මුලින් කිව්ව දේ සාම්ප්‍රදායික පිළිතුරු වන මිනිහෙකු ජීවත් වෙන්න ඕනි අපි කියන නිවාස ඇඳුම් පැළඳුම් යාන වාහන කියන දේවල්ට වඩා පෞරුෂ සංවර්ධනයට නම් අනිවාර්යයෙන්ම ආදරය රැකවරණය කියන එක අංක 1 කියන එක අපි සැලකිලිමත් විය යුතු කාරණයක් කියන එක මූන් ලයිට් ඇතුලේ හොඳටම කතා කරලා තියෙනවා. ඒ ආදරය රැකවරණය නොලැබීමේ ප්‍රතිඵලය කොච්චර දරුණුද කියනවා නම්
මේ චෛරෝන් අවසානයේදී සිරගත වෙලා ඔහු වැඩි විදිහට වුණාම තමයි අවසානයේ සිරෙන් එළියට එන්නේ. මෙන්න මේ මොහොතේදී අම්මා කතා කරනවා. අම්මා කියන්නේ චෛරෝන්ට කිසිම විදිහක ආදරයක් කරුණාවක් දක්වපු කෙනෙක් නෙමෙයි සහ ප්‍රමාණවත් විදිහට. අම්මා කතා කරලා කියන දේ තමයි අවසානයේ හරිම සංවේදී දසුනක් තියෙනවා. චෛරෝන්ට අම්මා කියන දේ ඔබ මට දැන් ආදරේ නෑ. හැබැයි මං ඔයාට ආදරේ කරන්න ඕනේ සහ ඔයාට රැකවරණය දෙන්න ඕනේ කාලේ මං ඔයාලගෙන් හිටියෙත් නෑ කියලා අම්මා කියනවා. ඉතින් ඇත්තම දේ කුඩා ළමයෙකුට වර්ධනය වෙන්න ඕනි කාලේදී දෙන්න ඕනි ආදරේ රැකවරණය නොලැබිලා ඔහු වර්ධනය වුණාට පස්සේ ඒ දේවල් දුන්නට ඇති පළකුත් නෑ. හරියට නිකන් ඒකේ ප්‍රතිඵලය ඔහුට 100%ක් දැනෙන්නේ නෑ. ඒ නිසා පුංචි අවදීදී තමයි ඒ දේවල් ලබා දීලා පුද්ගලික වර්ධනය කරන්න පුළුවන් සහ ඔහු සමාජගත කරන්න පුළුවන් හොඳම අවස්ථාව කොඩා අවදී කියන එක ගැන ඉතා හොඳින් කතා කරපු සිනමා පටයක් මූන්ලයිට්. මූන්ලයිට් සිනමා පටේ කතාව ඔහොම යනකොට අපිට ඊට වඩා වැදගත් වූ කාරණා කීපයක් තියෙනවා සිනමා පටය ගැන කතා කර කිරීමේදී. ඒ වගේම මේ සිනමා පටය කියන්නේ සම්මාන ගණනාවකට පාත්‍ර වුණු සිනමා පටයක්. ඒ කියන්නේ සමාජ වැදගත්කමක් මිනිසුන් විසින්ම ලබා දුන්නු සිනමා පටයක්. අපි බලමු ඒ කාරණා මොනවද කියන එක. ඔස්කා සම්මාන උළෙලේදී හොඳම චලන චිත්‍රපටය විදිහට අපි අද කතා කරන මූන්ලයිට් සිනමා පටය නම් කෙරුණා. ඒ වගේම තමයි හොඳම සහාය රංගනය, හොඳම අනුවර්තිත තිර රචනය වගේ සම්මාන වලටත් අපි අද කතා කරන මූන්ලයිට් සිනමා පටය නම් කෙරුණා. ඒ වගේම 245ක් සම්මාන වලට නිර්දේශ වෙලා ඒ අතරින් සම්මාන 186ක් දිනා ගන්නටත් අද කතා කරන මූන්ලයිට් සිනමා පටයට හැකි වුණා. ඒ සිනමා පටයේ තියෙන විශිෂ්ටත්වයේ හින්දා IMDb දර්ශකේ 7.5ක් අගයක් දිනා ගන්නට මේ සිනමා පටයට හැකියාව ලැබුණා. ඒ වගේම මේ සිනමා පටය දිහා අපිට බලනකොට තේරෙයි ඉතාම අඩු වියදමකින් කරපු සිනමා පටයක්. ඩොලර් මිලියන 1.5ක් වගේ ඉතාම අඩු මුදලක් තමයි සාමාන්‍යයෙන් මේ සිනමා පටයට වියදම් වෙලා තියෙන්නේ. ඒ වගේම ඩොලර් මිලියන 55ක වාර්තාගත ආදායමක් ලබා ගන්නටත් මූන්ලයිට් සිනමා පටය සමත් වෙලා තියෙනවා. සිනමා ලෝකයේ තුල ඉහළ නමක් තියාගන්නට ඔවුන්ට හැකියාව ලැබුණේ මේ අපි කතා කරපු වස්තු විෂය මේ කාරණේ මේ කතාව හින්දා. අපි අර කතා කරන්නේ සිනමා පටයේ චෛරෝන්ට හම් වෙනවා චෛරෝන ටිකක් ආදරේ කරනවා දක්වන පුද්ගලයෙක් කියලා. ඔහු නමින් ජුවාන්. ඉතින් මේ ජුවාන්ගේ චරිතය රඟපාන මහේෂා අලි කියන මුස්ලිම් ජාතිකයෙක්. ප්‍රථම වතාවට මුස්ලිම් ජාතිකයේ ඔස්කා සම්මානය දිනාගෙන තිබෙන්නේ මේ මූන්ලයිට් සිනමා පටයේ ඒ ජුවාන්ගේ චරිතය වෙනුවෙන්. ඒ වගේම මෙහි චෛරෝන්ගේ මවගේ චරිතය රඟපාන රංගන ශිල්පිනිය දවස් 3ක් වගේ ඉතාම කෙටි කාලයකදී තමන්ගේ රංගනය අවසන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක එකම ස්ථානයක රූගත කරනපු සිනමා පටයක්. ඒ වගේම ඔවුන් එකම ස්ථානයක් තමයි ඇඳුම් මාරු කරගන්නත් මේ සිනමා පටයට තෝරගෙන තියෙන්නේ. සමහර සිදුවීමක් තියෙනවා මෙහි ජුවාන් විසින් චෛරෝස්ට පීනන්න පුරුදු කරනවා. සිනමා පටය බලද්දී ඔබට ඒක පෙනේ. ඔහු පීනන්න පුරුදු කරන්නේ ඇත්තට මේ මොහොතේදී තමයි චෛරෝස්ට ජුවාන් පීනන්න පුරුදු කරලා තියෙන්නේ. ඒක සත්‍ය සිදුවීමක්. ඒ වගේම මෙහි චෛරෝස් ප්‍රධාන චරිතය ඒ වගේම කෙවින් කියන්නේ ඔහුගේ යාළුවා. එතකොට මේ චෛරෝස්ගේ සහ කෙවින්ගේ අවස්ථා තුනක්. ඒ කියන්නේ එකම පුද්ගලයන් දෙදෙනා වයස් කාණ්ඩ තුනකදී අවස්ථා තුනකදී පෙන්නවා. ඒ අවස්ථා තුනට ඉන්නේ නළුවන් තුන්දෙනෙක්. ඉතින් මේ කියන නළුවන් තුන්දෙනා කොයිම වෙලාවකවත් එකට එකම දර්ශන තලයේ හම්බෙන්න ඉඩ දීලා නැහැ අධ්‍යක්ෂකවරයා. ඒකට ඔහු කියන්නේ එහෙම හම්බ වුණා නම් අනෙක් කෙනාගේ චරිතයේ පෞරුෂය ඊළඟට ඉන්න කෙනාගේ චරිතය සහ පෞරුෂයට බලපාන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ ජුවාන් කුඩා අවදියේදී අවුරුදු 5 10 කාලෙදී රඟපාන චරිතයේ ඉන්න නළුවා 10 15 ඊළඟ අවදි දෙන නළුව හම්බුණා නම් ඒ දෙන්නගේ පෞරුෂය යම්කිසි සම්බන්ධීමක් තුළින් සිනමා පටයට බාධාවක් වෙයි කියන දේ හින්දම කවදාවත් පසුතලයකදී මේ දෙන්න එකට හම්බෙන්න අවස්ථාවක් අධ්‍යක්ෂ කරලා දීලා නැහැ. ඒ තරමට ඔහු පරිස්සම් වෙලා තියෙනවා සිනමා පටය නිර්මාණය කිරීමේදී ඔහුට අවශ්‍ය කාර්ය කර ගැනීම සඳහා. සම්පූර්ණයෙන්ම තියෙන දර්ශන තල තියෙන දකුණු ෆ්ලොරිඩාවල තියෙන දර්ශන තල දවස් 25කින් මුළු සිනමා පටයම සම්පූර්ණ රූගත කිරීම අවසන් කළා තියෙනවා. සිනමා පටයක් විදිහට ගත්තාම අපිට මේක කතා කරන්න පුළුවන් වැදගත් කාරණේ තමයි ඉතාම හොඳ වස්තු විශයක් තියෙනවා නම් සමාජයේ දැනෙන වස්තු විශයක් තියෙනවා නම් සහ කතා කරන්න පුළුවන් වස්තු විශයක් තියෙනවා නම්
අඩු වියදමකින් වුණත් ඉතා ඉහළ ගණයේ මිනිසුන් ආදරය කරන සිනමාපටයක් හදන්න පුළුවන් සහ මිනිසුන් පිළිගන්න සිනමාපටයක් හදන්න පුළුවන් වගේම එය සම්මානනීය තලය දක්වාම ගෙනියන්න පුළුවන් සිනමාපටයක් නිර්මාණය කරන්න හැකියාවක් තියෙනවා කියන එක අනිත් පැත්තෙන් ගත්තහම සමාජයක් විදිහට අපිට දෙන වැදගත් පණිවිඩේ පුද්ගල පෞරුෂ වර්ධනය කෙරෙහි සහ පුද්ගලයා හදන්න ඉතාම වැදගත් දේ ආදරය සහ රැකවරණය කියන දේ. ඉතින් ඒ දේවල් නොමැතිව හැදෙන බොහෝ පුද්ගලයන් සමාජගත වීමේදී අවසානයේදී ඒ පුද්ගලයා ඇයි එහෙම වුනේ කියලා හොයලා බලනකොට සහ ආපස්සට ඔවුන්ගේ ජීවිත හාරවසා බලද්දී කොහේ හරි තැනක් අපිට හම්බ වෙනවා. ඔහුගේ ජීවිතේ අඩුවක් සිද්ධ වුණා. ඉතින් හැම දෙයක්ම භෞතිකව තියෙන දේවල් දෙන්න බැරි වුණත් ආදරය හා රැකවරණය කියන දේ නිසි ආකාරයකට ළමයකට දුන්නොත් ඔහු නියමාකාරයෙන් සමාජගත කරන්න පුළුවන් කියන දේ පණිවිඩයක් විදියට මූන් ලයිට් අපිට ලබා දෙනවා. සිනරු අපිව subscribe කරේ නැත්නම් සාම subscribe කරන්න bell icon එක click කරන්න අමතක කරන්න එපා. comment එකක් දෙන්න අපිට ඔබේ අදහස් ගැන. සිනරු Facebook page එක තියෙනවා. page එකට ගිහිල්ලා ඉවරලා අපි මේ කතා කරන තොරතුරු ගැන ඔබට වැඩිපුර දැනගන්නට පුළුවන්. අද කතා කරේ මූන් ලයිට් ඉතාම සම්මානනීය මිනිස් කියවීමක් සහිත සිනමාපටයක්. ගිහිල්ලා එන්න අපි අයමත් දවසක හමු වෙමු.